සිගරට් පහක් අනිවාර්යයෙන් බොනවා. සිගරට් බොන එක. වේල් පහට. උදේ කෑමට එකයි, දවල් කෑමට එකයි, රෑ කෑමට එකයි, උදේ තේ එකට එකයි, හැන්දෑවේ තේ එකට එකයි. අමතර බොන එව්ව හැර. සිගරට් බොන එකෙක් ළඟ ඉන්නවා නම් බලන්නකෝ එකාගේ තොල් පොටවල්. පුච්චාපු ගිනි අඟුරු, ගිනි අඟුරු වාගේ, ගොරක අඬු වාගේ. මුන්ට තේරෙන්නේ නෑ මුන් පුච්චන්නේ මොනවද කියලා. දෙමව්පියෝ අනන්ත දුක් විඳලා රෝස පාටට නිර්මාණය කරපු පින්වත් තොල් දැන් කණ්ණාඩිය ගාවට ගිහිල්ලා බැලුවොත් එහෙම ඌටම තේරෙයි මං ගොම්වස්සෙක් වායේ කියලා. තමන්ගේම හොම්බට ගිනි තියාගත්ත ගොම්වස්සෙක් වාගේ කියලා තේරෙයි. ඇඟ ඇතුළ කොච්චර දුමාරයෙන් පුරවලා ඇද්ද? දුම් ගහලා තම්බලා ඇද්ද? හොඳට බලන්නකෝ. කෙහෙල් කණක් වලේ දාලා දුම් ගහපු ගමන් දවස් දෙකට ඉදෙනවා. අවුරුදු ගාණක් දුම් ගැහුවාම මේ ඇතුලේ තියෙන ඉන්ද්‍රියන් ටිකට ඉවරයි. පිටපැත්තත් පුච්චලා, ඇතුල් පැත්තත් පුච්චලා, අතේ සල්ලිත් පුච්චලා, පවුලත් පුච්චලා, ගෙදර පොඩි උන්ගේ ආත්මෙත් පුච්චලා තමා නතර වෙන්නේ..